Sri Lanka TV Daily News. Aibowan, Gewunu Pai Kipe, Australia Vasidu, Vadagat Unusum Toroturu Samagin, Sri Lanka TV Davase Puat Prakashaya, Australia Today, Dan Prathamen Puat Sirasthala. Australia Senate Sabikiyata Paya 48 kadi Lingikatavara Chodana Tuna. Hunter Valley Marka Anature Bus Samagame Tavat Baswatavala Dosha Rasa. Superannuation Pratilaba Pramada Babata Chodana. Victoria Balavayas Kara Aparadavala Ihalayama. Australia Vikwe Hitiat, Lanka Vik Grocery Item, Gither Tumagin Nagana. Denver www.onaruonline.com with the Pivisena. Back to Origins Echo Yeneka Harimasaralai. Rampe Karapincha Pava Ekferamin, Hamban Tutting and Apemakulubad Mishrana. Ubata Daru and Tat Niroki Aharavelak. No more tax issues if you have the accounting wizard with you. Wizard Accounting, Unit 7, Number 49. Douglas Street, Noble Park. Lingikatavar Sidukala Bavata Kantavan Tundeniku Visin Karayati Chodana Hamve, Senate Sabika, David Van, Waha Durin Illasviyutu Bavata, Vipakshanayaka Peter Durden Avadharane Karanawa. Paya 48 ak wenne keti kalayak thurellu mema chodana sulu kota thakiya noheki babai Vipakshanayakawarya Avadharane Karanne. Swadhina Mantrini Lydia Thorpe Visin, Pereda Dineyedi Palamu Warata mema chodana wenne kala athara, Iye Dineyedi Liberal Senate Sabika, Amanda Stoker Visinda, Evenima Chodanawak Elle Kala. Senate Sabika David Van Visin Tamanta Lingikatavara Sidu Kala Bavata Nama Heli Kala Noheki Tawat Kantawak Vipakshanayakawarayata Pamelli Kara Thibenawa. Mema Siyalu Chodana Sambandhayen Vimarshanayak Pawathwa Nivedi Karuwana Thuru Senate Sabika Dhurayen Thavakalikawa Ho Illasvima Senate Sabika David Van Ge Wagakim Viyutu Bavai Vipakshanayaka Peter Durden Sandahan Karanne. පුද්ගලයන් 10 දෙනෙකුට මරු කැඳ වූ නිව් සවුත් වෙල්ස් හන්ටර් වැලි ප්‍රදේශයේ බස් අනතුරට සම්බන්ධ බස් රථය අයත් සමාගමේ වෙනත් බස් රථ කිහිපයක් පොලිසිය විසින් පරීක්ෂා කර තිබෙනවා. ඒ අනුව ඊයේ දිනේදී බස් රථ 20ක් ආසන සංඛ්‍යාවක් එලෙස පරීක්ෂාවට ලක් කර ඇති බව සඳහන්. අනාරක්ෂිත ආසන, ආසන පටි, දෝෂ තිරිංග ක්‍රියාත්මක නොවීම වැනි විවිධ දෝෂ හඳුනාගත් බස් රථ සම්බන්ධයෙන් නිවේදන 9ක් එහිදී නිකුත් කර තිබෙනවා. Yali දහවනයට එක් කිරීමට පෙර එම සියලු දෝෂ නිවැරදි කර බලධාරීන්ගේ අනුමැතිය ලබා ගැනීම අනිවාර්ය වනු ඇත. පසුගියදා රාත්‍රියේ සිදු වූ අනතුරින් තුවාල ලැබූ කිහිප දෙනෙකු තවමත් රෝහල්ගතව ප්‍රතිකාර ලබමින් පසුවනවා. සුපර් ඇනිමේෂන් හිමිකම් ලැබීම ප්‍රමාද වන බවට ලැබෙන පැමිණිලි සංඛ්‍යාව සීග්‍රෙන් ඉහළ ගොස් තිබෙනවා. පසුගිය වසරේ ජූනි පළමු වනදා සිට මේ වසරේ මැයි 31 වනදා දක්වා කාලය තුළ එලෙස ලැබී ඇති පැමිණිලි සංඛ්‍යාව 1575ක්. Air Piravasar Travada, Pamil Sankyava, Sierda Atakinde, Tedas Visika Vasar Travada, Pamil Sankyava, Sierda Hatrakin, the Hilamak Babai, Australianu Mulika Nombusman Karviale, Vartap in Vadine. Melissa Patilaba gave him Malapramadiak Pavati, Matasadar and Hitwe Day, Vivasa Belli Matu Immersionakar and Bakarati Binava. Chivan be the Mihilam Humvi, Visramik and Michal Pirisak, Super Animation Himikam Illa City, May Promotabak the Pavatinava. Victoria ප්‍රාන්තාගමැති ධුරයෙන් Daniel Andrews ඉල්ලාස්වීමට සූදානම් වන බවට පළවී ඇති වාර්තාව ප්‍රාන්ත රජ්‍ය ප්‍රතික්ෂේප කරනවා. නියෝජ්‍ය අගමැති Jacinta Allen අගමැති තන්තුරේ දිවුරුම් දීමේ සූදානමක් ඇති බවයි මාධ්‍ය වාර්තා පළවී තිබුණේ. කෙසේ වෙතත් මෙම තනතුරු හුමාරුව මෑතකදී සිදු නොවුණු ඇති බවත් තවත් මාස කිහිපයකින් පසු සිදු වුණු ඇති බවත් එම වාර්තාවල තවදුරටත් සඳහන් වුණා. Victoria Prantaraja Avadharane Karanne, Avasadhikakadi Labour Paksha Jayagrahane Karagena Giya, Daniel Andrews Tavaduratath, Prantha Agamathi Duhure Randi Sitinu Athi Bavai. Pasugiya Wasare September Masaye Pavathi Victoria Prantha Mathivarnayen Vishesha Jayak Laba Ganimatada Daniel Andrews Samath Thuna. Victoria Prantha Balavayaskaruwan Visin Sidu Karana Aparadha Saha Kollakamwala Ihala Yamak Nirikshane Wi Thibenawa. වයස අවුරුදු 10 14 අතර කාණ්ඩයේ විසින් සම්බන්ධ වී ඇති සොරකම් සහ අපරාධ සංඛ්‍යාව පෙර වසරට සාපේක්ෂව දෙගුණයකින් පමණ වැඩි වී ඇති බවයි නවතම සංඛ්‍යා ලේඛනවල දැක්වෙන්නේ. වැඩිම බරපතල සිදුවීම් ගණනාවකට වක්කිය යුතු වයස් කාණ්ඩය ලෙස හඳුනාගෙන ඇත්තේ වයස අවුරුදු 15 17 අතර පසුවනන් බව සඳහන්. නිවාසවල නතර කර ඇති මෝටර රථ පැහැරගෙන ගොස් අධිවේගයෙන් ධාවනය කර මහමග අතහැර දමා යාම්වල කැපී පෙනෙන වැඩිවීමක් වික්ටෝරියා පොලිසිය විසින් නිරීක්ෂණය කර තිබෙනවා. පසුගිය මාස 3දී පමණක් එවැනි සිදුවීම් වලට සම්බන්ධ 300කට වැඩි පිරිසක් අත්අඩංගුවටගෙන ඇති බවයි සංඛ්‍යා ලේඛනවල සඳහන් වන්නේ. මේ අතර වික්ටෝරියා ප්‍රාන්තයේ තරුණ අපරාධ කල්ලි බිහිවීමද ඉහළ ගොස් ඇතැයි ප්‍රාන්ත පොලිසිය තවදුරටත් අනාවරණය කර සිටිනවා. මහා මාර්ග සහ දුම්රිය මාර්ග නඩත්තු කටයුතු හම්බේ හැකිනම් ඉදිරි සති කිහිපය තුළ නිවසේ සිට රාජකාරී කරන්නයි වික්ටෝරියා ප්‍රාන්ත රජය මෙල්බන් බටහිර නගරවාසීන්ගෙන් ඉල්ලා සිටිනවා.
පොදු ප්‍රවාහන සේවා අවම වීම මගින් මාර්ගවල ඇතිවී හැකි තදබදයේ වළක්වා ගැනීම එහි අරමුණ බවයි ප්‍රාන්ත ප්‍රවාහන අමාත්‍ය බෙන් කැරොල් සඳහන් කළේ. ජූනි 23 වනදා සිට ජූලි 9 වනදා දක්වා බටහිර මෙල්බන් දක්වා කිසිදු දුම්රියක් ධාවනය වන්නේ නැහැ. ඒ වෙනුවට සන්බෙරි, බෙරබි සහ විලියම්ස් ටවුන් දක්වා අමතර බස් සේවා යද වෙනු ඇති. ජූනි 24 සහ 25 දිනවල එම ප්‍රදේශවල V-Line දුම්රිය සේවා ක්‍රියාත්මක නොවන බවයි වික්ටෝරියා ප්‍රාන්ත රජය දන්වා සිටින්නේ. මීට අමතරව බිස්කේට් උමං මාර්ග ව්‍යාපෘති ආරම්භ කිරීමත් සමග අද සිට ලබන අගෝස්තු 31 වනදා දක්වා මාර්ග කොටස් කිහිපයක් වසා තැබීමටද නියමිතව තිබෙනවා. පෝට ඩේවිස් ඉදිකිරීම් සමාගම කඩාවැටීමත් සමග එනහිටි සීලුම ඉදිකිරීම් ව්‍යාපෘති නිසි පරිදි අවසන් කරන බවට වික්ටෝරියා කළමනාකරණ රක්ෂණ අධිකාරිය සහතික වනවා. ඒ අනුව සයිමන් සහ මෙට්‍රිකන් යන සමාගම් විසින්ද ඒ සඳහා සහාය දෙන බවටයි පුරොන්දු වී ඇත්තේ. පසුගේ මාර්තු 31 වනදා පෝට ඩේවිස් සමාගම විසින් ව්‍යාපාර කටයුතු අත්හිටුවන විට ඉදිකිරීම් 1700ක් පමණ ඔවුන් යටතේ ක්‍රියාත්මක වුණා. ඒ අතුරින් 1100ක පමණ වන්දි අනුමත කිරීම දැන්ටමත් අවසන් කර ඇති අතර මේ වන විටත් ඩොලර් මිලියන 3ක පමණ වන්දි ගෙවා අවසන් කර ඇති බවයි වික්ටෝරියා කළමනාකරණ රක්ෂණ අධිකාරිය සඳහන් කළේ. නිවාස 300-500 අතර සංඛ්‍යාවක් ඉදිකිරීම් අවසන් කර දෙන බවට මෙට්‍රිකෝන් සමාගම විසින් ප්‍රතිඥා ලබා දී තිබෙනවා. එමෙන්ම මහා පරිමාණ ගොඩනැගිලි කිහිපයක ඉදිකිරීම් අවසන් කිරීමටයි ශ්‍රීමන් සමාගම එකඟතාවය පළ කර ඇත්තේ. එංගලන්ත සහ ඕස්ට්‍රේලියාව අතර අලුබඳුන ක්‍රිකට් තරගාවලියේ පළමු තරගය අද ආරම්භ වනවා. ඒ එංගලන්තයේ බර්මින්හැම් හිදී. මෙම තරගාවලිය පැවැත්වෙන්නේ ICC ලෝක ශූරතා තරගාවලියට අයත් තරගයක් ලෙසටයි. මෙම ටෙස්ට් තරගාවලියට තරග පහක් ඇතුළත් වනවා. 2021 වසරේ සිට එංගලන්තය සමග අවසන් වරට පැවති ටෙස්ට් තරග පහෙන් හතරක ජය ගැනීමට ඕස්ට්‍රේලියානු කණ්ඩායම සමත් වී තිබෙනවා. එම්පුතත් සමගින් අද නියමිත දවසේ පුවත් එකතුව නිමාවට පත්වනවා. හෙට දිනේදීත් රාත්‍රී 8ට අපි මුණ ගැසෙමු. ඔබට සුබදායි රාත්‍රියක්. No more tax issues if you have the accounting wizard with you. Wizard Accounting, Unit 7, Number 49, Douglas Street, Noble Park. Back to Origins එක උයනක හරිම සරලයි. රම්පේ කරපිංච පවා එක් කරමින් හම්බන් තොටින් එන අපේම කුළුබඩු මිශ්‍රණ. ඔබටත් දරුවන්ටත් නිරෝගී ආහාර වේලක්. ඕස්ට්‍රේලියාවේ කොහේ හිටියත් ලංකාවේ ග්‍රොසරි අයිටම් ගෙදරටම ගෙන්න ගන්න. දැන්ම www.onaroonline.com වෙත පිවිසෙන්න. ඔස් ලංකා TV Daily News. ඔබ වෙත ගෙන ආවේ